තක්කාලි සෝස් බොහෝ මේක තක්කාලි සුට්ටක්වත් නැහැ. මහජන සෞඛ්‍ය පරීක්ෂවරුන්ගේ සංගමයේ තමයි කියන්නේ වරුණී පෙරමුණ තොරතුරු අරගෙන එනවා. වෙළඳපොලේ අලෙවි කරන්නට තිබෙන බොහෝ තක්කාලි සෝස් වර්ගවල තක්කාලි සුළු වශයෙන්වත් අරංගු නොවන බව මහජන සෞඛ්‍ය පරීක්ෂවරුන් කළ වැටලීම්වලදී හඳුනාගෙන තිබෙනවා. ඇතමුන් කහකුඩු සහ මිරිස් කුඩු වලට පවා වර්ණක එකතු කර ඇති බව වැටලීම්වලදී අනාවරණය වුණා කියන කාරණේ තමයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු සඳහන් කරන්නේ. හොඳයි. ඔන්න ඒ නිසා බලාගෙන කන්න අට පරිස්සම් කරගන්න කියලා තමයි අපිට කියන්න සිද්ධ වෙන්නේ.